කෙස්මයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල තියෙන රස්නේ නම් හිතා ගන්නවත් බෑ නේද? ඉතින් මේ අධික රස්නියත් එක්ක අපේ පොඩ්ඩන්ව අපේ දරුවන්ව පරිස්සම් කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඇත්තට මේක හැම අම්මා කෙනෙක්ටම තාත්තා කෙනෙක්ටම ගොඩක් වැදගත් වෙන මාර්ගෝපදේශයක්. ඇත්තටම දෙමව්පියන් විදියට අපේ හිතේ තියෙන ලොකුම බයත් ලොකුම ප්‍රශ්නෙත් මේක තමයි. මේ දරා ගන්න බැරි රස්නේ අපේ දරුවට කොහොම බලපාවේද? මොන වගේ දේවල් වෙන්න පුළුවන්ද? හරි, අපි අද ඒ ගැන හරියටම දැනුවත් වෙමු. ඉතින් අද આપણે මේ පැහැදිලි කිරීමේදී අපි ප්‍රධාන කාරණා තුනක් ගැන අවධානය යොමු කරනවා. මුලින්ම අපි බලමු මොනවද මේ රස්නේ සයිති වෙන්න පුණාන භයානකම, ඒ කියන්නේ ප්‍රධාන හදිසි අවස්ථා. ඊට පස්සේ විජලනය සහ මස්පිඩු පෙරලීම වගේ තත්ත්වයන් ගැන කතා කරමු. අවසාන වශයෙන් දරුවන් අතර සුලභව දකින්න ලැබෙන සමය රෝගබාධ ගැනත් අපි බලමු. හරි, එහෙනම් අපි පටන් ගමු පළවෙනි සහ වැදගත්ම කොටසින්. ඒ තමයි heat exhaustion සහ heat stroke කියන තත්ත්වයන් දෙක. මේ දෙකේ වෙනස හරියටම දැනගෙන ඉන්න එක දරුවෙක්ගේ ජීවිතයයි මරණයයි අතර තීරණයක් වෙන්න පුළුවන්. ඒ තරමටම මේක වැදගත්. හොඳට බලන්න මේ වෙනස තමයි අපි අඳුර ගන්න ඕන. heat exhaustion වලදී, ඒ කියන්නේ උෂ්ණත්වය නිසා ඇතිවන දැඩි වෙහෙසේදී දරුවට අධිකව දහඩිය දානවා. සම අල්ලලා බලුවොත් සීතලයි, තෙතගතියයි, සුදුමැලි පාටයි. හැබැයි heat stroke කියන්නේ මේක තමයි භයානකම දේ. මේක හදිසි වෛද්‍ය ප්‍රතිකාර අවශ්‍යම තත්වයක්. එතනදී වෙන්නේ ඇඟ ගොඩාක් රස්නේ වුණාට දහඩිය දාන්නේ නැහැ. සම සම්පූර්ණයෙන්ම වියලි, රතු පාටයි, ඇල්ලුවොත් ගිනි ගින්දර වගේ රස්නේ. මේ වෙනස හොඳටම මතක තියාගන්න. හරි, දැන් හිතමු දරුවට තියෙන්නේ heat exhaustion කියලා අපි අඳුරගත්තා කියලා. එතකොට කලබල වෙන්න එපා, කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මුලින්ම ඉක්මනටම දරුවාව සිසිල් සෙවණ තියෙන තැනකට අරන් යන්න. ඇඳගෙන ඉන්න හිර ඇඳුම් ඔක්කොම බුරුල් කරන්න. වැදගත්ම දේ දරුවට සිහිය තියවා නම් බොන්න දෙයක් දෙන්න. හොඳම දේ තමයි සිසිල් වතුර නැත්නම් ජීවන දියරයක් ටික ටික දෙන්න ඕන. දැන් මේක නම් ඔළුවටම දාගන්න. heat stroke කියන්නේ gederදී සනීප කරන්න පුළුවන් ලෙඩක් නෙවෙයි. කවදාවත් එහෙම හිතන්න එපා. මේකේ පළවෙනි පියවර, දෙවෙනි පියවර, තුන්වෙනි පියවර ඔක්කොම එකයි. ඒ තමයි තත්පරයක්වත් පරක්කු නොවි දරුවාව ඉස්පිරිතාලෙට ගෙනියන එක. හැබැයි ඉස්පිරිතාලෙට යන ගමන් කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි පුළුවන් තරම් ඉක්මනට දරුවාගේ ඇඟේ උෂ්ණත්වය අඩු කරන එක. ඇඳුම් ඔක්කොම ගලවලා තෙත රෙදි කැල්ලකින් ඇඟ පිය දාන ගමන් පවන් ගහන්න. මේක හරිම වැදගත්. හරි, අපි මේ භයානක තත්ත්වයන් දෙක ගැන කතා කළා. දැන් අපි යමු අපේ දෙවෙනි මාතෘකාවට. මේකත් රස්නි කාලයට ගොඩක් සුලභව දරුවන්ට හැදෙන දෙයක්. ඒ තමයි විජලනය සහ මස්පිඩු පෙරලීම. දැන් තියෙන ලොකුම ප්‍රශ්න තමයි අපේ දරුවට විජලනය වෙලා කියලා අපි අඳුනගන්නේ කොහොමද කියන එක. නේද? බය වෙන්න දෙයක් නැහැ. ඒක අඳුරගන්න පැහැදිලි ලක්ෂණ ටිකක් තියෙනවා. දෙමෝපියන් විදිහට මේ දේවල් ගැන නම් ගොඩක් සැලකිලිමත් වෙන්න. බලන්න දරුවා පැය 6කට වඩා වෙලා චූ කරලා නැද්ද? අඬනකොට කඳුළු වෙන්නේ නැද්ද? කටයි තොලුයි වේලිලා වගේද? ඇස් දෙක ඇතුළට ගිලිලා වගේ පේනවද? මේවා තමයි විජලනයේ ප්‍රධානම සලකුණ. හරි, විජලනය වෙලා කියලා තේරුනොත් මොකද කරන්නේ? මෙතනදී දරුවාගේ වයස හරිම වැදගත්. බබා මාස 6ට වඩා අඩු නම් කිසිම හේතුවක් නිසා වතුර දෙන්න එපා. දිගටම මව්කිරි විතරක්ම දෙන්න. මාස 6ට වඩා වැඩි දරුවෙක්ට නම් නිතර නිවාගත් වතුර ටිකක්, ජීවනි දියරයක්, එහෙම නැත්නම් තැඹිරි වතුර ටිකක් දෙන්න. හැබැයි මේක මතක තියාගන්න. කඩේ තියෙන පැණිබීමක් කෝලා වගේ දේවල් නම් දෙන්නම එපා. ඒ වයින් තත්ත්වය තවත් නරකතර හැරෙනවා. heat cramps අපි සිංහලෙන් කියනවා මස්පිඩු පෙරලීම කියලා. මේකත් රස්නෙට වෙන දෙයක්. සරලවම කිව්වොත් ගොඩක් දහඩිය දානකොට ඇඟෙන් වතුර විතරක් නෙවෙයි ලුණුත් පිට වෙනවා. අන්න ඒ වෙලාවට තමයි කකුල්වල සමහර විට බඩේ මස්පිඩු එකපාරටම තද වෙලා දරුණු වේදනාවක් එන්නේ. හදිස්සියේ දරුවෙකුට මස්පිඩු පෙරළුනොත් කලබල වෙන්න එපා. සරල පියවර තුනයි තියෙන්නේ. 1. දරුව සෙල්ලම් කරනවා නම් ඒක නවත්තලා සිසිල් තැනකින් වාඩි කරවන්න. 2. වේදනාව තියෙන මස්පිඩුව හරියම හිමින් මෘදුව මසාජ් කරන්න. 3. ඇඟට නැති වුණු ලුණු ටික ආපහු දෙන්න, ජීවනී ටිකක් හරි තැඹිලි පතුරු ටිකක් හරි බොන්න දෙන්න. හරි, එහෙනම් අපි යමු අපේ අන්තිම මාතෘකාවට. ඒ තමයි මේ රස්නේ කාලෙට දරුවන්ගේ සමට ඇතිවෙන ප්‍රශ්න. අපි බලමු මේ දහඩිය බිබිලි සමපිච්චන එක වගේ දේවල් වලට මොනවද කරන්න පුළුවන් කියලා. heat rash නැත්නම් දහඩිය බිබිලි. මේක නම් ගොඩක් දරුවන්ට හැදෙනව නේද? දහඩිය දාන සිදුරු හිර වුණාම එන පොඩි රතු පාට බිබිලි තමයි මේ. ගොඩක් වෙලාවට දකින්න පුණුවන් බෙල්ල වටේ, පපුවේ, කිහිලියට ඒ වගේ දහඩිය රැඳෙන තැන්වල. මේවට කරන්න තියෙන හොඳම දේ බෙහෙත් ගන්නවටත් වඩා දරුවෝගේ හැම පුළුවන් තරම් සිසිල්ව
වියලිව තියෙන එක. දහඩිය හොඳට උරා ගන්න සැහැල්ලු කපු ඇඳුම් අඳවන්න. අනික හැමේ සිදුරු වැහෙන විදිහේ ඝනකම් ක්‍රීම් වර්ග, පවුඩර් වර්ග ගන්න යන්න එපා. ඒකෙන් තත්ත්වය තවත් නරක අතර හැරෙන්න පුළුවන්. ඊළඟට සන්බර්න්. ඒ කියන්නේ අවුවට සම පිච්චෙන එක. මේක නම් අති හැමෝම දන්න දෙයක්. හැම රතු පාට වෙලා වේදනාවක් එනවා. සමහර වෙලාවට ටිකක් දරුණු වුණොත් වතුර බිබිලිත් එන්න පුළුවන්. දරුවෙකුගේ සම පිච්චුනොත් කරන්න ඕන දේවල් වගේම නොකරන්න ඕන දේවලුත් තියෙනවා. කරන්න ඕන දේවල් තමයි සිසිල් වතුරෙන් තෙමපු රෙද්දකින් හිමින් තවන එක. කෝමාරිකා ජෙල් වගේ දෙයක් ගාන එක. නොකරන්න ඕන දේ කිසිම හේතුවක් නිසා බිබිලි කඩන්න එපා. එහෙම කළොත් ඒකෙන් ලොකු ආසාදන ඇති වෙන්න පුළුවන්. අවසාන වශයෙන් එක්සිමා. ඒ කියන්නේ අතපයේ දද තීන දරුවන් ගැනත් අපි කතා කරමු. මේ රස්නේ කාලේ ඒ දරුවන්ට ටිකක් අමාරුයි. මොකද දහඩිය දානකොට හැම තවත් වියලි වෙලා කසන එක ගොඩක් වැඩි වෙනවා. එතකොට තියෙන තත්ත්වය නරක අතට හැරෙනවා. ඉතින් මේකට මොකද කරන්නේ? පීවර කිහිපයක් තියෙනවා. 1. දවසකට දෙපාරක්වත් සිසිල් වතුරින් නාවන්න. හැබැයි සබන් ගොඩක් පාවිච්චි කරන්න එපා. 2. නාවල ඉවර වුණ ගමන්ම ඇඟ පිහින්න කලින් ඒ තෙත පිටින්ම වෛද්‍යවරයා දීපු මොයිස්චරයිසර් එක හොඳට ගන්න. 3. දරුවා හැම කසල තුවාල කරගන්න නිසා නියපොතු කොටට කපලා තියෙන එකත් හරිම වැදගත්. ඉතින් අපි අද කතා කරපු මේ හැම දෙයකින්ම පැහැදිලි වෙනවා නේද? වැදගත්ම දේ තමයි දැනුවත්කම කියන එක. මේ தත්ත්වයන් ගැන හරියට දැනගෙන කලබල නොවි නිවැරදි දේ නිවැරදි වෙලාවට කරන එක තමයි අපේ දරුවන්ව මේ රස්නෙන් ආරක්ෂා කරගන්න තියෙන හොඳම ක්‍රමය. ඇත්තටම මේ තොරතුරු හැම අම්මා කෙනෙක්ටම තාත්තා කෙනෙක්ටම ගොඩාක් වදිනවා. ඒ නිසා මේ දැනුවත් කිරීම තවත් කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් ප්‍රශ්න තියෙනව නම් පහලින් කමෙන්ට් කරන්න. කේෂ්බෝයි නාලිකාවෙන් මේ වගේම වැදගත් මාතෘකාවක් අරගෙන අපි ආයෙත් හම්බ වෙමු. නැරඹුවාට බොහොම ස්තුතියි.